මාස කිහිපයක්ම ගත වෙලා ගියා අපිටත් නොදැනීම. බලාපොරොත්තු පිරිච්ච තවත් ලස්සන අලුත් අවුරුද්දක් බලන් ඉන්නවා අපේ ජීවිත ලස්සන කරන්න. මේ ගත වෙන්නේ මං ආසම මාසේ. Where are you going? ලස්සන වෙලා. Let's go now. අද උදෙන්ම යනවා අපි චූටි මැණිකට අවශ්‍ය බඩු ටිකක් ගන්න. බඩු කියන්නේ චූටි මැණිකට ඕන කෑම බීම මදිපාඩු ටිකක් තියනවාද ගන්න. පේනවනේ අපේ චූටි මැණික්. තාත්තත් එක්ක යනකොට මාව මතකත් නෑනේ. ඔක්කොම වහගෙන මෙන්න ඉන්නවා. දාවත් සැරයි හැබැයි හොඳටම සීතලයි. අපි යනවා උදෙන්ම යනවා. අපි යනවා බ්‍රෙක්ෆාස්ට් එකට. ක්‍රිස්මස් ට්‍රී එකත් එක්ක අපේ සැන්ටයි සැන්ටි ඉන්නවා. චූටි සැන්ටි අර කනවනේ ඉතින් ඒක පුතේ. වට්ටයි. කවුද මගේ ප්‍රියශ්‍රී ගන්න කිව්වේ? මේ ගත වුණ මාස 11 ඔයාලගේ ජීවිතවලට කොහොමද? තිබ්බ බලාපොරොත්තු හීන මේ හැම දෙයක්ම ඉෂ්ට කරගන්න පුළුවන් වුණාද? අපි බ්‍රෙක්ෆාස්ට් ගන්න තැනදී අපේ යාළුවෙක් අපිට හම්බුණා. චූටි මැණිකව මට හම්බෙන්න ඉදිනා නිතරම අපි මුණ ගැහුණත් චූටි මැණිකව පළවෙනි පාරට තමයි මේ හම්බුණාට පස්සේ දැක්කේ. Buon domenica. අපේ චූටි මැණිකව බොහොම අමාරුවෙන් ගලව ගත්තා. චූටි මැණිකට යාළුවෙක් හම්බුණා. අයියා කෙනෙක්. මේ අයියාගේ බැලුන් එක හම්බුනේත් නෑ. අයියෝ හුහු. මේ පොඩ්ඩෙන් අපිට අයියත් එක්ක තියලා එන්න වෙනවා නේද? ඕ චූටි බබාලට පුදුම ආසයි. බොහොම අමාරුවෙන් එක්කගෙන ආවේ. ඕ you want to go there again? බ්‍රෙක්ෆාස්ට් එකත් අරගෙන අපි ඉක්මනින් ආවා කරිෆෝර් එකට චූටි මැණිකගේ අවශ්‍ය කෑම බීම ටික ගන්න. දනුකා දෙසැම්බර් කියලා කියන්නේ ඉතින් සුපර් මාකට්ස් තනිකර ක්‍රිස්මස් ඩෙකොරේෂන්ස් චොක්ලට්ස් වලින් පිරිච්ච මාසයක්නේ. ඒකමද කොහෙද මම නම් මේ මාසෙට ගොඩක්ම කැමති. පේනා නේද කොච්චර ලස්සනද කියලා. අපි හිතුවාද චූටි මැණිකගේ දේවල් විතරක් අරගෙන ක්‍රිස්මස් එකට අවශ්‍ය හැම දෙයක්ම ගන්න වෙනම දවසක එමු කියලා. සාමාන්‍යයෙන් මං ගෙදරට මොන හරි ගෙනාවහම පළතුරු එළවලු මේ හැම දෙයක්ම හොඳට හොදලා තමයි අරන් තියන්නේ. ඉතින් මම දැන් චූටි මැණිකගේ ෆෘට්ස් ටිකත් හොඳට හොදලා අරන් තියාගන්න තමයි හදන්නේ. මොකද චූටි මැණික නිතරම මේවා ඉල්ලනවනේ සෙල්ලම් කරන්න බලන්න. එතකොට කටේ දාගන්නවා. ඒක නිසා මෙහෙම පිරිසිදු කරලා තිබ්බහම අපිට බය වෙන්න දෙයක්වත් නැහනේ. අපි චූටි මැණික හරි මාසයි වෝක් එකකින් පේනවනේ. මේ ඕ කාව හප්පයි දන්නේ නැහැ ඇවිල්ලා. I want to come. Come to Amma. Here. බඩ ගෙඩියක් එළිය දාගෙන. අද මම චූටි මැණිකට ගත්තේ මෙන්න මේ බිස්කට් එක. මේක දත් වලටත් හොඳයි. ඒක නිසා තමයි මම මේක ගත්තේ. මම මේ කලින් චූටි මැණිකට ගත්තේ මෙන්න මේ නිදීනයිකේ ෆ්‍රෙෂ් මිල්ක් එක ෆෝමියුලා එක. ඒකට මම හිතුවා මේකත් try කරනවා කියලා. ඒක නිසා මම මේකෙන් දෙකක් කෝකටත් කියලා ගත්තා. ඉතින් චූටි මැණික නම් හරි මාසයි ආමන්නට එක එක නට්ස් ಜಾති මේ ඩේට්ස් වගේ කන්න. ඉතින් ඔයාටත් මාස 6ට වැඩි බබෙක් නම් ඉන්නේ ආගේ බ්‍රෙක්ෆාස්ට් එකට ඔයාත් මේ විදිහට ඩේට්ස් ආමන්නට වගේ එකතු කරගන්න. මොකද බබාට ඒක ගොඩක් ගුණයි.
කබඩ් අරින්න හදනවා. මේ කබඩ් ඇතුලේ ඇරලා බලනවා මොනවද තියෙන්නේ කියලා. What are you doing? You want to open the cupboard? Shut up, Anika. What are you doing? Hey, yeah? No. පේනවා නේද දැන් කිසිම දෙයක් තියාගන්න බෑ. ඔක්කොම ඕපන් කර කර බලනවා. ඩස්බින් එකත් ඇත්තා. යනවා. චූටි මැනිකවත් ළඟින් තියාගෙන මම අපේ ලන්ච් එක තමයි රෙඩි කරන්න හදන්නේ. මගේ මහත්තයා ගියා අපිට පාන් අරන් එන්න සුපර් මාකට් එකට. ඉතින් ඒ අතරේ මට අගාලා මාළුවවත් සුද්ධ කරගෙන මාළුව එක රෙඩි කරගත්තා. කාහියෝක්. හරි. අපේ චූටි මැනික හරි ආසයි. හරි ආසයි නෙවෙයි. අතර දුන්නොත් ඕනම දෙයක් කටට දා ගන්නවා. ඉතින් ඒක නිසා හරිම පරිස්සම. හරි භයානකයි. ඔව්. guys ඉතින් අපි අද ආවන් කරන්න යන්නේ ඔරාතා. ඒ මාළුවගේ නම ඔරාතා ඉතාලියෙන් කියද්දි. සර්නෙම් එක නෑ. මොකක්ද කිව්වේ? ආදරේ මොනවද ඕනේ මගේ පුතාට? මොනවද ඕනේ මගේ පුතාට? අයියෝ මැනික වතුර බොනවා මගේ පුතා. wow good girl. දැන් ඉතින් අපේ චූටි මැනික කොච්චර ලොකුයිද කියනවා නම් එයාට මොන හරි ඕන වුණාම ඒක පෙන්නලා ඇඟිල්ලෙන් පෙන්නලා අපිට කියලා ඉල්ල ගන්නවා. පේනවා නේද? වතුරේක ඕන වෙලා ඉල්ලපු විදිහ. ඉතින් මේ තමයි චූටි පැටියෙක්ගේ හොඳම කාලේ හැම දෙයක්ම එයාට පෙන්නලා ඒ දේවල් වල නම් කියලා දෙන්න. ඉතින් මමයි මගේ මහත්තයයි හැම වෙලාවෙම එයාට ෆෘට්ස් පෙන්නලා ඒව වල නම් කියලා දෙනවා. banana yes. banana. banana banana. banana banana. thank you. You have to share. Good girl. ආදරේ Apple. Apple, banana, banana, apple, apple. It's very tasty. Thank you. Okay. You eat that also. You have to share. Oh, bono. bonissimo. Thank you. Thank you. ඔන්න ඉතින් අපේ මාළු ජාතියම චූටි මැනිකට කෑල්ලක් අරගෙන ඒක බොයිල් කරලා වෙජිටබල්ස් 3ක් එක්ක රෑස්ති කරගත්තා. Yes. චූටි මැනික This is for you. මාළු කනවා දැකලා තියෙනවද ඔයගොල්ලෝ? You are going to eat now නෑ චූටි මැනික කැමති නෑ දැන්. ඒක තමයි බබල් ලොකු වෙදි තේරෙද්දී එයා දැන් ඔක්කොම මික්ස් කරලා එකට අනලා කන්න කැමති නෑ. මේ විදිහට සෙපරේට් දුන්නාම එයා හිතන්නේ අපි කන දේවල් තමයි එයාට දෙන්නේ කියලා. කැම රෙඩි. පොඩ්ඩක් කරවෙලා guys. අපි චූටි මැනිකත් එක්ක සෙල්ලම් කර කර හිටියා අවන්න කියලා දාලා. ගණන් ගන්න එපා. අපේ චූටි ගර්ල් එක්ක අපි සෙල්ලම් කර කර හිටියා. දැක්කනේ අපිට වෙච්ච දේ. කවන වෙලාවට සාමාන්‍යයෙන් අපි රිම් එකක් චූටි මැනිකට දාලා දෙනවා. චූටි මැනික පොයම්ස් වලට හරිම ආසයි. මොකද ඒකේ ගොඩක් දේවල් අපිට චූටි පැටියට උගන්වන්න පුළුවන්. ඒක නිසා පොඩ්ඩක් ඈතට කරලා විනාඩි 15ක් වගේ ස්ක්‍රීන් ටයිම් එකක් චූටි මැනිකට දෙනවා.
කාලා බීලා ඔක්කොම ඉවර වෙලා හැමදාම වගේ ඉතින් මගේ මහත්තයා මට ගොඩාක් උදව් කරනවනේ හැම දෙයකම. ඉතින් මම ක්ලීන් කරන්න පටන් ගත්තාම මට කිව්වා එයා අතු ගන්නම් අනිත් ටික මට කරන්න කියලා. අදරේ ගෙදර කොයිතරම් වැඩ තිබ්බත් චූටිමැණිකගේ වැඩ කොයිතරම් තිබ්බත් මට ඒ හැම දෙයක්ම හරිම නිදහසින් කරගන්න පුළුවන් මගේ මහත්තයාගෙන් මට ලැබෙන මේ උදව්ත් එක්ක. ඔන්න තාත්ති සමග චූටිමැණික ස්නානය කරන වෙලාව තමයි මේ. හයි චූටිමැණික. චූටිමැණික. අපි ඇඟ හොදන්න යන්නේ මුලින්ම. චූටිමැණිකගේ ෆ්‍රෙන්ඩ්ස්ලා දෙන්නකෝ. මේ ෆිෂ්. Wow. චූටිමැණික දැන් කාලා බීලා ඔක්කොම ඉවර වෙලා දැන් හොඳට නාන්න හදන්නේ. wow. ඕ නංගි. නංගි. දන්නේ වගේ අපි. Ambo, putih ambo. Ayo. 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 ජීවිත. අයියෝ. Ayo. හරි ජොලිය. අයියෝ කන්න නෙවෙයි පුතේ කිව්වේ. දැන් අපි ඔන්න දැන් තමයි නාවන්න යන්නේ. අපි මේ ක්‍රිස්මස් එකට තාම තෑගි ඔතනක මං ඉන්නේ. ගණන් ගන්න එපා හැමතරම් බඩු. මේ අපි ගිෆ්ට්ස් පැක් කරනවා හැමෝටම. අපි ක්‍රිස්මස් vlog එක ඊළඟ සතියේ ගේන්නන්නේ. කියන්නේ ක්‍රිස්මස් එකට මේ ක්‍රිස්මස් ට්‍රී එක. ඔව් ට්‍රී එක. මේ කියන්නේ අපිට ක්‍රිස්මස් shopping ඕනේද මොනවාද ක්‍රිස්මස් එකට තියෙන්නේ ඔය මේ සුපර් මාකට්ස් වල දාලා තියෙනවා ගොඩාක් ලස්සන දේවල්. ඔයගොල්ලෝ මොන හරි තියනවා නම් අපිට කියලා බලා ගන්න අපිට රික්වෙස්ට් කරන්න. මේ අපි ඒවා ඔයගලන්ට පෙන්නන්න. මට වීඩියෝ කරනවා එහා පැත්තේ ඉඳගෙන. කට ඇද්ද කර. තාත්ති. නෝඩි තාත්ති. තාත්තා ඕ. තාත්තා. මේ අම්මා. අම්මා. තාත්තා. අප්පා. අප්පා නෑ අප්පලා නෑ මේ. ඒ අම්මට කියන්නේ අප්පා කියලා. wow මෙයාගේ ලස්සන. Now we are going to wash. චූටිමැණිකගේ ලස්සන. මේ ඩයස්ගේ නංගිද පුතු අම්මෝ ලස්සන අම්මෝ ලස්සන. කොහමද අම්මගේ වැඩේ? කොහමද දැන් එක්ස්පර්ට්. අපිට ඉතින් මේ පොල් කටු නෑ. හිල් පොල් කටු නෑ අපිට. අපිට තියෙන්නේ මේ වගේ සරල මේ ප්ලාස්ටික් කප්ස්. චූටි පැටියෙක් එක්ක දවස ගත කරන එක කොයි තරම්නම් සතුටුද. අපි දෙන්නගේ මුළු ජීවිතේම දැන් චූටිමැණික. කොයි තරම් වැඩ තිබ්බත් කොයි තරම් මහන්සි වුණත් මේ හුරතල් වැඩවලට පුළුවන් අපේ හැම මහන්සියක්ම නිවන්න. බලන්නකෝ දැන් අපේ චූටිමැණික නාලා ඉවරයි. එයාගේ කොණ්ඩේ වේලන්නේ අපි මෙහෙමයි. මොකද දැන් ගොඩාක් සීතලයිනේ. ඒක නිසා පොඩ්ඩක් ඈතට වෙන හෙයාර් ඩ්‍රයර් එක අල්ලලා තමයි අපි චූටිමැණිකගේ කොණ්ඩේ වේල ගන්නේ. guys තේරෙනවනේ අපි මෙහෙමයි චූටිමැණිකගේ ඔළුව වේලනවා. හවසට චූටිමැණිකව නාවලා සැප නින්දක් දාන අතරේ තමයි අපි හැමදාම පුරුදු වෙලා ඉන්නේ ෆිල්ම් එකක් බලන්න. ඉතින් හැමදාම චූටිමැණික නිදාගන්න වෙලාවේදී අපි දෙන්න වෙනුවෙන් අපි ටිකක් කාලය වෙන් කරන්නත් අමතක කරන්නේ නැහැ. බබා. අයි ඔටුයි. ඔටු. ඕ. මමයි රජා වගේ යන්නේ. මමයි රජා. Kau amma tumma ka? Adri. Bye. Amma tumma. Bye. Say bye. Bye. අයියෝ හරි කරදරේ අප්පා. Hari katta. එලිෆන්ට් මේ ඉන්නේ. මේ පැත්තේ. යා අම්මා හිය.
මේ දැන් තමයි චුටි මැනික නිදාගෙන නැගිට්ටේ. හරිම සනීපෙට ඉන්නවා. මේනානේ වෙන දවසක ඔයගලන්ට අපේ නයිට් රූටින් එක ගේන්නම්. කොහොමද අපේ චුටි මැනික හවසට නිදාගන්නේ කොහොමද රැට මොනවද කන්නේ? ඔන්න යනවා. එක තරක දැන් ඉන්නේ නැහැ. මේ තේරෙනවනේ? ලේසි නෑ. හරි අමාරුයි. මේ ඉතින් guys එහෙනම් අපි අද වීඩියෝ එක මෙතනින් එන්ඩ් කරන්න නේද මහත්තයා? yes දැන් අපි තුන්දෙනා සෙල්ලම් කරන්න යන්නේ. සෙල්ලම් කරන වෙලාව පිටුමනික ඉතින් එහෙනම් අපි අදට ගිහින් එන්න ලබන සතිය අපි ඔන්න ලස්සන ඉන්ට්‍රෙස්ට් වීඩියෝ එකක් කරගෙන එනවා නේද මනික? අනිවාර්යයෙන්. ලබන සතිය අපි එනවා මේ අපේ ලබන සතියේ ප්ලෑන්ස් ගොඩක් තියෙනවා. අපේ චූටි මනිකත් එක්ක ෆස්ට් ටයිම් අපි ක්‍රිස්මස් ට්‍රී එක හදන්නේ. ගිය සැරේ අපි ක්‍රිස්මස් ට්‍රී එක හැදුවේ මෙයා බණ්ඩියේ ඉද්දි. චූටි මනික බණ්ඩිය ඇතුලේ බලාගෙන. හැබැයි තව දෙයක් තියෙනවා කියන්නේ. ඉතින් චූටි මැනික හම්බ වෙලා අපි ට්‍රී එක තියාගත්තා. ආව් මේ අපි ෆොටෝසුත් ගත්තා මේ චූටි මැනිකව යටින් තියලා ක්‍රිස්මස් ට්‍රී එකේ. අම්මා කස්කාල කවුද මේ? Who is this? Who's shouting? Huh? Who's shouting? ඉතින් ලබන සතිය අපි ක්‍රිස්මස් ට්‍රී එක හදන vlog එකත් එක්ක තව ඩේයි ලයිෆ් එකක් තමයි අපි හිතාගෙන ඉන්නේ. ඉතින් ඒ වීඩියෝ එකට ඔයාලා අස මොන හරි තියෙනවා නම් ඇඩ් කරන්න අපිට කමෙන්ට් කරන්න මේ වීඩියෝ එකේ යටින්. ඉතින් guys එහෙනම් තව වෙලා ගන්න කලින් අපි මේ වීඩියෝ යනවා අතරමට. මේ පේනවා. ඉතින් එහෙනම් අපි වීඩියෝ එක දැනට මෙතනින් ඉවර කරන්න. අපි ලබන සතිය හම්බෙමු අලුත් වීඩියෝ එකකින්. එහෙනම් ආදරෙන් සතුටින් පරිස්සමෙන් ඉන්න. ගිලෙන්නම්. බයි. බයි කියන පුතේ. බයි say bye. මොන බයිද? දුම දවලිලා කුසම්.